Python online එකේ වැඩ කරන ගමන්ම ඔයගොල්ලෝ Python IDL එකේ වැඩ කරන කට්ටියට ඔක්කොටම මේ ප්‍රෝග්‍රෑම් කරලා බලන්න පුළුවන්. මම දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python වල තියෙන අපි කතා කරපු variable types දෙක ආපහු මතක් කරන්න. අපි සුපුරුදු විදිහට මම ටයිප් කරනවා අපේ variable එක x සමානයි 10යි. මෙතන x සමානයි 10 කිව්වන් පස්සේ මේ 10 කියන අගය මම x කියන variable එක තුලට ඇතුල් කරනවා. එතකොට x number variable එකක් නැත්නම් අපි කියනවා integer variable එකක් බවට පත් වෙනවා. මට x print කරලා බලන්න පුළුවන් x ගේ ඇතුලේ තියෙන අගය මොකක්ද කියලා. ඒකට භාවිතා කරන්නේ අපේ print command එක brackets ඇතුලේ. හැබැයි මම double quotation භාවිතා කරන්න යන්නේ නැහැ. මොකද මට ඕනේ x කියන variable එක ඇතුලේ තියෙන අගය බලන්න විතරයි. මම x print කරන්න යෝනේ. මම program එක run කරනවා. run කරාට පස්සේ මට 10 output එක විදිහට එනවා. මේ වගේම මේ number variables නේ ඔයාට පුළුවන් මේවට string variables භාවිතා කරන්න. අපි බලමු string variable එක a equal string අගයක් ඔයගොල්ලෝ ලබා දෙන්න වෙන්නේ double quotation තුල. double quotation තුල ඔයගොල්ලන්ට ලබා දෙන්න පුළුවන් right කැමති වචනයක් ගණිතමය වටිනාකමක් රහිත අගයක් තියෙන ඕනෙම දෙයක් අපි කියනවා string variable එකක් වශයෙන්. මට මේකත් print කරන්න බලන්න පුළුවන් print කියන command එක භාවිතා කරමින්. මෙන්න run කරනවා hello. මොකද a කියන variable එක ඇතුලේ තියෙන අගය hello කියන string value එක. ඉතින් මේ Python වල variable types දෙකක් මතක් කරේ. ගණිතමය වටිනාකමක් සහිත අගයන් තියෙන variables අපි කියනවා number variables නැත්නම් integer variables වශයෙන්. ඒ වගේම ගණිතමය වටිනාකමක් රහිත values තියෙන variables අගයන් තියෙන variables අපි සඳහන් කරනවා string variables වශයෙන්.